රැඳී සිටීමෙන් නිරෝධී වෙනවා. බොහොම ඉඳ ඉන්න මේකයි අර්ථ සහභාගී වෙන ඉන් පස්සේ ක්‍රමානුකූලව මේව කරන්න ඈ. මේ මොහොතේදී සූදානම කඨින චීවරය ආසනයේ සිට පඩු ඔරුවට වැඩමවීමටයි බලාපොරොත්තු වන්නේ ප්‍රථමයෙන්ම. ඉතින් මේ දුර්ලභ පුණ්‍ය කර්මයක් ඉතාමත් කලාතුරකින් ඔබට අත්දකින්නට අතගසන්නට ලැබෙන මේ උතුම් පුණ්‍ය කර්මයේ ප්‍රථමයෙන්ම අපි බලාපොරොත්තු වන්නේ කඨින චීවර ආසනයේ සිට පඩු ඔරුව වෙත රැගෙන යාමටයි බලාපොරොත්තු වන්නේ. කියන්ත. මේ ෆෝන් එක. ආ පටන් ගන්න. ආ තියාගන්න රුපියල් දෙන්න. නිසි දෙන්න. මේ නිසි. ඉතින් ඔබ සෑම දෙනාටම හැකියාව තිබෙනවා මෙම කඨින සිවුර බඳු පිරීමේ උතුම් පුණ්‍ය කර්මයට දායක වීමට සහභාගී වීමට පින්වත් ඔබ සෑම සියලු දෙනාටම හැකියාව තිබෙනවා. ඉතින් ඔබට හැකි පමණින් ඒ සඳහා දායක වීමට සහභාගී වීමට ඔබට මතක් කර සිටිනවා. ඉතින් අද දවස පුරාවටම මේ උතුම් වූ පුණ්‍ය කර්මය සමගින් ඔබට සහභාගී වීමට දායක වීමට හැකියාව තිබෙනවා. ඉතින් මේ නිසංසල පරිසරයේ උතුම් පුණ්‍ය කර්මයකටයි ඔබ දායක වී සිටින්නේ. ඉතින් ඔබගේ නිශ්ශබ්දතාවය ආරක්ෂා කරගනිමින් ඔබගේ සිල්වත් බව, ඔබගේ සදැහැති බව මුල් කරගනිමින් අද දවස පුරාවට සදැහැති සිතින්, සිල්වත් සිතින්, තැන්පත් සිතින්, සංවර සිතින් මේ උතුම් පුණ්‍ය කර්මයන් සමගින් එකතු වන්නට ඔබට මතක් කර සිටිනවා. ඉතින් ජීවිතයේ අත්දකින්නට ලැබෙන අතිශය දුර්ලභ පුණ්‍ය කර්මයන් ඉන්න මේ පොර කන්න එපා. මේ බෝරුවත්ත වජිරාරාම ආරණ්‍ය සාදු සාදු සාදු. මේ උතුම් පුණ්‍ය කර්මයන් අප්‍රමාණ වූ කුසල රැස් ඔබට පැති සිතින් ගෞරව සිතින් ඇරයුම් කර සිටිනවා. ඇඟේ ගා ගන්න එපා යන්නේ නෑ. ඔය ඇඟේ ගාගත්ත නෑනේ සිවුරු පණු අර අනුමෝදන් ඒකට ඇයි මේ පොර කන්න එපා කොටම අවස්ථාව ලැබෙනවා. ආ දෙන්න බං. මේක මේක හැමෝම පේලියක් දෙන්න දැන් මේ පැත්තට. මේ පැත්තේ කවුරුත් ඉන්න බෑ මේ පැත්තට. පණු බෝබ කට්ටිය පස්සට යන්න ඈ. කවුරුත් මෙතන ඉන්න එපා. එහාට කරලා අරන් එහාට කරලා මේක. ආ දාන්න දාන්න දාන්න. තවත් කට්ටියට. දාන්න. ටික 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 ඇති ඇති තව කෙනෙක් දාන්න. කල්පනා දෙන්න. කෝපි එහෙම කට්ටිය. හැමෝම මේ පැත්තට ඒ ඇඟිලි ඇඟිලි. මේ පැත්තේ පොලිමට එන්න. කවුරුත් මේ පැත්තේ ඉන්න එපා. මේ පැත්තට එන්න. හැමෝටම අවස්ථාව තියෙනවා. චුට්ටක් දාලා තව කෙනෙකුට දෙන්න. ඔව් ඔක්කොම දාන්න බෑ මේක පිරේ. ඔව් කල්පනාව තියෙන්න ඕන පිච්චෙයි. කෙනෙක් ඇඟිලි බලන්න. පිටිපස්සට වෙන්න මේ පඬු ඔව් වදිනවා. පොල් එක්කෙනා එක්කෙනා ඉන්නකෝ. හැමෝම පේලියක් හැදෙන්න දෙන්න දෙන්න. අනිත් හැමෝම ටික ටික දාලා ඔක්කොටම දෙන්න එතකොට නේ. ඔව්. පණු කොටපු අය මේ පැත්තෙන් ඉවත් වෙලා යන්න. මෙතන ටික ඉවර කරා නම් ආ දාප කට්ටිය කරුණාකරලා පස්සට යන්න ඈ මේ අනිත් ගොල්ලෝ අවස්ථාව දීලා. ඒ කල්ප එක මේ හදිසි ගන්න එපා පිච්චිලා ඊට පස්සේ. පොර අල්ලන එක ඇඳලා ගන්න එපා. අර මේ පැත්තේ කවුරුත් ඉන්න බෑ මේ පැත්තේ. ආ දාන්න දාන්න දාන්න. මේකට දාන්න. පෙළවල් දෙකට එන්නකෝ. ඉවර වෙන කට්ටිය මේ පැත්තේ යන්න මෙහෙම. ආන් එහෙම අනුමන යන්න. දැන් මෙතන ටී ටී දාන්න අනිත් ගොල්ලෝ අවස්ථාව දීලා ඈ. අනිත්.